හොඳයි. දැන් අපි මේ දවස්වල ඇත්තටම මේ සමාජ මාධ්‍ය පරිශීලනය කරන කට්ටිය විදිහට ඉතින් අපි දකිනවා මේ විශාල වශයෙන් බුදුදහමට එල්ලවන විවේචන ඇතැම් කරුණු කාරණා විවේචනය කරන හැටි. හැබැයි ඒ පොදුවේ ගත්තාම ඒ යම් කිසි විවේචනයක් එල්ල කරන සෑම පුද්ගලයෙක්ම බුදුදහම ගැන හැදෑරීමක් තියෙන අය නෙවෙයි. ඒක තමයි විශේෂම කාරණේ. ඉතින් අපි මොනවා හරි දැන් උදාහරණයක් විදිහට දැන් මම කුරාණය ගැන හෝ මම බයිබලය ගැන හෝ භගවත් ගීතාව ගැන හෝ මම යම් විවේචනයක් කරනවා නම් ඒ පිළිබඳ මූලිකව හැදෑරීමක් තියෙන්න ඕන මට. මම මේක හදාරන්න නැතුව විවේචනය කරන එක අසාධාරණයි. නමුත් මේ බුදුදහම පිළිබඳ අපි දන්නවා විවේචනය කරන බොහෝ දෙනෙක් ඒ විවේචනය කරන්නේ මේ අසාධාරණ විදිහට. ඒ කියන්නේ ඒගොල්ලන්ට හැදෑරීමක් නැති බව ඒගොල්ලෝ කතා කරන විදිහම පේනවා. So we see a large number of people in the social media especially leveling various allegations against Buddhism as well as they are criticizing various aspects of Buddhism. බුදුදහමේ තියෙන විවිධ අංග ඒගොල්ලෝ විවේචනය කරනවා අපිට පේනවා. So this is actually but when we listen to these people, actually what we understand is that they do not have a deep understanding about Buddhism, or they have not studied Buddhism into its depth, and they do not have a proper reading as well as a proper knowledge about Buddhism. So if somebody has some kind of study and exploration into Buddhism, actually, so nobody will ever actually go to the extent of criticizing Buddhism. මේ බුදුදහම විවේචනය කරන්න යන්නේ. අපි දන්න ප්‍රසිද්ධ කතාවක් තියෙන එක්තරා බටහිර විද්වතෙක්. එයා මේ සෑම ආගමක්ම අධ්‍යයනය කරමින් ඒවා විවේචනය කරමින් ඒවට පහර ගසමින් ගිය පුද්ගලයෙක්. එතකොට මට එයාගේ නම මතක නැහැ, so I can't remember his name. A Western scholar who went on studying every religion in the world, and he went on criticizing every religion in the world, and he wanted to study and criticize with reasons the Buddhism also. He wanted to bring strong logic and also arguments against Buddhism. So that's why he studied Buddhism. So he studied Buddhism not to become a Buddhist. He studied Buddhism in order to find facts to criticize Buddhism. But actually ultimately he end up in becoming a fully devoted Buddhist, and also they say that he even became a Buddhist monk finally. ඉතින් අවසානයේ සිද්ධ වෙච්ච දේ තමයි එයා ඊ타ත්ම භක්තිමත් බෞද්ධයෙක් බවට පත් වුණා විතරක් නෙමෙයි, එයා ඒ අධ්‍යයනය කිරීම තුළින් එයා මේ මහාන වෙලා අවසානයේ එයාගේ කාලය මහාන වෙලා ආමුදුරු කෙනෙක් විදියට ගත කරා කියලා තමයි අපිට සඳහන් වෙන්නේ. So we find facts that he eventually became a Buddhist as well as a Buddhist. He went to the extent of the receiving the ordination, and finally he became a Buddhist monk also. So that is actually if a wise person explores this Buddhism, definitely he will end up in becoming a Buddhist. So that is because nobody can reject the teachings of Buddha. බුදුහාමුදුරන්ගේ ඉගැන්වීම් කිසි කෙනෙකුට ප්‍රතික්ෂේප කරන්න බෑ. එතකොට මේ බුදුදහමේ උගන්වන මේ දුක, එතකොට මේ දුක පිළිබඳ කතාව හරිම ආందోලනාත්මක කතාවක්. So this create lot of speculation in the society, especially the people who study and explore various type of religions. They sometimes level an allegation towards Buddhism as something that will always speak about suffering. So මේ දුක පිළිබඳව එහෙම නැත්නම් suffering පිළිබඳව කතා කරන දහමක් විදිහට හුඟක් අය මේක විවේචනය කරනවා. එතකොට මේගොල්ලෝ මේ පිටින් බලලයි කියන්නේ, මේක ඇතුළට ඇවිල්ලා නෙමෙයි කියන්නේ. ඉතින් දැන් මේ වෙලාවෙම මේ මොහොතේම මට හම්බ වෙච්ච එක්තරා අම්මා කෙනෙක්. ඉතින් මේ එයා කියනවා බලන්නකො මහත්තයා කොච්චර මිනිස්සු මැරෙනවද. You see mister, so what a lot of people are dying every day, and we see even very young people die. එතකොට දැන් මේ මිනිස්සු අඩු වයසෙන් මැරෙනවා දැක්කහම ඉතින් කාටවත් සතුටක් ඇති වෙන්න. ඒක මරණය කියන එක හැම කෙනෙකුටම දුකක් තමයි. ඉතින් දැන් මේක තමන්ගේම කෙනෙක් මැරෙන්න ඕනද මේ දුක දැනෙන්න? So do you have to die? Does it need to die somebody of your own for you to feel this state of suffering? No. So if you understand this, කවුරු කෙනෙක් මේ දුක තේරුම් ගත්තොත් එහෙම එතකොට අපිට පුළුවන්කම දෙන්න. අපි දන්නවා පවුලේ තමන්ගේ පවුලේ කෙනෙක් වියෝ වුණාම නැති වුණාම මිනිස් කොච්චර අඬනවද, කොච්චර වැළපෙනවද, දවස් ගාණක් මාස ගාණක් සමහර වෙලාවට පුංචි දරුවෙක් එම නැති වුණොත් ඒ පුජ්‍යලයාගේ මුළු ජීවිත කාලෙම යා දුක් වෙනවා. එතකොට කෙනෙක් තේරුම් ගත්තොත් එහෙම මේ දුක කියන එක සංස්කාරයක් කියන එක. So what is a සංස්කාර? සංස්කාරය කියලා කියන්නේ it is actually something created as a result of certain reasons
and that it can create and that it can occur in anybody's mind. මේක ඕනම කෙනෙකුගේ හිත තුළ මේ දුක කියන එක ඇති වෙන්න පුළුවන්. එතකොට මේ දුක ඇතිවන හේතු තියෙනවා. මේ හේතු හඳුනාගත්තාම මෙන්න මේ හේතු අවස්ථාවල් වලදී දුක ඇති වෙනවා කියන කාරණා පිළිබඳව අපි දැනුවත් වුණාම අපිට පුළුවන්කම තියෙනවා ඒ අවස්ථාවවල දුක් නොවී ඉන්න. උදාහරණයක් විදිහට අපි දකිනවා දැන් මේ මිනිස්සු පිටරට යනකොට එයාපෝට් එකේදී ඒ අම්මලා තාත්තලා බදාගෙන ඒ ළමයි අඬන හැටි. ඒ අම්මලා තාත්තා සමහර වෙලාවට තමන්ගේ මහත්තයා පිටරට යන්න යනවා. එතකොට එයාව බදාගෙන නෝන මහත්තයා සමහර වෙලාවට අඬනවා. So you have seen especially in the airport children sometimes they embrace their parents and sometimes they hug them and go on crying and also actually and wailing, crying and wailing and sobbing. So you see, and the tears are falling down their eyes. ඒගොල්ලෝ sometimes they are wearing the best clothes they ever have. ඒගොල්ලෝගේ තියෙන ලස්සන මැඳුම් ඇඳගෙන ඒ වුණාට කඳුළු පෙරාගෙන අඬනවා අපි දකිනවා. ඉතින් මොකද්ද මේ දුක? මේක තමයි මේ ප්‍රිය විප්පයෝගෝ දුක්ඛෝ කියලා කියන්නේ මේ ප්‍රියයන්ගෙන් වෙන්වීම දුක. ඒතර බලන්න මේකට මේ ಜಾති ભેදයක් තියෙනවද? Do you see any ethnicity in this? Do you see any religious difference in this? මේක මේ ආගම් අනුව මිනිස්සු මේ එතකොට දැන් මේ මුස්ලිම් කට්ටිය එහෙම අඬන්නේ නැද්ද? එහෙම නැත්නම් ක්‍රිස්තියානි ආගම අදහන කට්ටියම අඬන්නේ නැද්ද? සුද්ධෝ එතකොට එහෙම අඬන්නේ නැද්ද? තමන්ගේ පවුලේ තමන්ගේ ප්‍රියයන්ගෙන් වෙන්වීමේ දුක. එතකොට ප්‍රියයන්ගෙන් ඈත් වීම. ඒවත් ප්‍රියයන්ගෙන් වෙන්වීම කියන එක දුකයි. එතකොට බුදුන් වහන්සේ දේශනා කරනවා මේ ප්‍රියයන්ගෙන් වෙන්වීම කියන එක දුකක් කියලා. එතකොට මේක තේරුම් අරන් ඉන්න කෙනෙක්. So if somebody goes to the extent of understanding with a full perfect idea about it, so he will not go to the extent of crying that. ඒ විදිහට අඬන්න යන්නේ නැහැ. ඉතින් එතකොට අපි දන්නවා වැඩි හිටි පොඩි හිටි කියලා එහෙම ලොකු වෙනසක් නැහැ. ඉතින් මේ අවස්ථාවේ අඬන විදිය. එතකොට මේ මලගෙදරකදී එහෙම තමයි පවුලේ කට්ටිය තමයි ගොඩක් වෙලාවට අඬන්නේ. ඉතින් පිටින් මේ මලගෙදර එන කට්ටිය අඬන්නේ නැහැ. පවුලේ කට්ටිය. එතකොට පවුලේ කට්ටියට තමයි මේ දුක දැනෙන්නේ. ඒතර දුක දැනෙන්නේ කොච්චර ප්‍රමාණයකටද? ඒ බැඳීමේ ප්‍රමාණයට. තමන්ගේ කියලා මේක දැනෙන ප්‍රමාණයට තමයි දුක දැනෙන්නේ. එතනක් තියෙන්නේ ප්‍රිය විපයෝගෝ දුක්ඛෝ කියන එක. ඒතකොට ප්‍රියයන්ගෙන් වෙන්වීමේ දුක තමයි අපි එතකොට මේ මලගෙදරකදී අත්දකින්නේ. අපි ඒකට කිසිම ಜಾති ભેදයක් නැහැනේ. එතකොට ඒකට ක්‍රිස්තියානියත් අඬනවා, හින්දු කට්ටියත් අඬනවා, මුස්ලිම් කට්ටියත් අඬනවා. එතකොට මේ හැම කෙනෙක්ම අඬනවා. ඉතින් එතකොට ඒක තමයි ඒකේ ඒ අඬන්න හේතුව තමයි දැන් බුදුන් වහන්සේ කියන්නේ මේක දුක ඇති වෙන තැනක් මේක. ඉතින් මේක තේරුම් ගන්න. එහෙම කිව්වහම බලන්න බුද්ධිමත් කෙනෙක් මේක තේරුම් ගත්තාම එයා අඬන්නේ. දැන් මම හොඳ උදාහරණයක් දැක්කම මේකට I saw one very good example for this. In the same family the father dies. එකම පවුලේ මේ තාත්තාගේ මලගෙදර දවසේ එතන ඉන්නවා ගිහි මල්ලි කෙනෙක් ඉන්නවා. ඒ වගේම අයියා පැවිදි මේ හාමුදුරු කෙනෙක්. ඒතර හාමුදුරුවෝයි ඒ කියන්නේ අයියයි මල්ලි දෙන්න එක්කෙනෙක් හාමුදුරු අනිත් එක්කෙනා මේ ගෙදර ඉන්න ගිහි මේ තත්ත්වයේ ඉන්නේ. ගිහි මල්ලි අඬනවා. නමුත් අර හාමුදුරුවෝ දෙන්නම මේ තමන්ගේ තාත්තගේ මරණේ කරේ තියාගෙන යනවා. හැබැයි අර හාමුදුරුවන්ගේ ඇස් දෙකේ කඳුලක්වත් නැහැ. ඒක මොකද හාමුදුරුවෝ මේක අවබෝධ කරගෙන ඉන්න කෙනෙක්. යම් මට්ටමකට හරි සම්පූර්ණයෙන්ම නෙවෙන්න පුළුවන්. නමුත් යම් මට්ටමකට හරි හාමුදුරුවන්ට මේ පිළිබඳ දුක පිළිබඳ හැදෑරීමක් තියෙනවා. The monk has some kind of a study and exploration into the suffering and the nature of suffering. මේ දුකේ ස්වභාවය පිළිබඳව හැදෑරීමක් තියෙන නිසා උන්වහන්සේ බලන්න අඬන්නේ නැතුව ඒ ශෝකය දරාගෙන සමහර වෙලාවට ඒක මේ ලෝකයේ තියෙන ස්වභාවයක් මේ මරණය කියන එක තේරුම් අරගෙන ඒ අවබෝධය තුල ඉඳගෙන කඳුළු හෙලන්නේ නැතුව අර තමන්ගේ තාත්තගේ මරණ කරේ තියාගෙන යනවා. නමුත් අර ගිහි මල්ලි එයා අඬමින් කඳුළු සලමින් තමන්ගේ තාත්තගේ මලමිනිය කරේ තියාගෙන යනවා. එතකොට බලන්න එතකොට දැන් එහෙනම් මේ බුදුදහම කියන්නේ දුක පිළිබඳ දහමක්ද? නෑ, දුක් නොවී ඉන්න එක පිළිබඳව දහමක්. එතකොට බුදුන් වහන්සේ ඉගැන්වුවේ අපිට දුක් නොවී ඉන්න හැටි. එතකොට දුක් නොවී එතකොට අපි දැන් සතුටින් ජීවත් වෙනවා නම් කෙනෙක් අපි හඳුනා ගන්න වෙනවා මේ දුක් වෙන්න වෙන අවස්ථාවන්. So if you somebody likes to and tries to stay happy, so he needs to understand the instances where the suffering comes. So if the particular person has a deep understanding about the places and instances where the suffering comes, so he can stay without suffering. අන්න එතකොට යාට පුළුවන්කම තියෙනවා without sobbing, without crying නේ, අඬන්න නැතුව කඳුළු හලන්න නැතුව අන්න ඒ අවස්ථාවට මුහුණ දීමේ හැකියාව තියෙනවා. දුක් වෙන්නේ නැතුව මේ දුක කියනක අවබෝධ
කරාට පස්සේ. එතකොට ඒ විතරක් නෙමෙයි අපි දන්නවා දැන් කවුරු ඕන කෙනෙක් දැන් බලන්න මේ ලෝකේ ඉන්න කවුරුවක්වත් මේ සත්තු පවා ලෙඩ වෙන්නේ නැතුව ඉන්නවද? නෑ ලෙඩ වෙන්නේ නැතුව ඉන්නේ. ලෙඩවීම අපිට සැපක්ද? නෑ සැපක් නෙමෙයි. ලෙඩවීම කියන එක අපිට දුකක්. අපි වයසට යනවා මේ හැම කෙනෙක්ම අපේ ජීවිත කාලේ දවසින් දවස මොහොතින් මොහොත කෙටි වෙනවා. So our life time becomes shorter and shorter every moment, right? So does this make you happy? Is this a fact for us to be happy? මේක අපිට සතුටු වෙන්න කාරණයක්ද? ඒ පිළිබඳ කවුරුත් සතුටු වෙනවද? නෑ සතුටු වෙන්නේ නෑ. අපේ ආවිස දවසින් දවස ගෙවන කාරණේ පිළිබඳ අපි දුක් වෙනවා. We have a feeling about it. We feel it. අපිට දැනෙනවා. අපේ කොණ්ඩේ පැහෙනකොට අපේ අතපය වළංගු නැති වෙගෙන යනකොට මේ දුක තවත් වැඩි වෙනවා. එතකොට එහෙනම් වයසට යෑම කියන එක දුකක්. එතකොට අපි දන්නවා වයසට යනකොට කෙනෙක්ගේ ලස්සන නැති වෙනවා, හැම රැලි වැටෙනවා, ඇස් වලින්, කටවල් වලින් කඳුළු වැටෙනවා, ඊට පස්සේ කෙලවැක් කරනවා, බේරෙන්න පටන් ගන්නවා, සමහර වෙලාවට නාගන්න බෑ, සමහර වෙලාවට නේ. එතකොට දැඩි දුකකටපත් වෙනවා. ඉතින් තමන්ගේ දෙයක් උපය ගන්න බෑ, කන්න නෑ, බොන්න නෑ. ඒ වගේ විශාල දුකක් විඳින්න සිද්ධ වෙනවා. අපි වයසට ගියාට පස්සේ මිනිස්සුන්ට සමහර මිනිස්සු කන්න නැතුව එක තැන ඉඳගෙන මැරිලා යන අවස්ථාවල් අනන්තවත් තියෙනවා මේ ලෝකේ. සත්තුත් ඒ වගේ. එහෙනම් මේක මේ මුළු ලෝකෙටම සෑම සියලු සත්‍යයකටම බලපාන පොදු ධර්මතාවයක්. මේක දුකක්. හැබැයි මේ කාරණාව තේරුම් ගත්ත කෙනෙක්, if somebody understand this as a nature of this world, so this is a fundamental aspect of this world, ලෝකේ තියෙන ප්‍රධාන කාරණයක්, මේක මූලික දෙයක් විදිහට තේරුම් ගත්ත කෙනෙකුට දුක් වෙන්න දෙයක් නැහැ. So you don't have to, so that's the nature of this world. ඒක ස්වභාවයක් කියලා තේරුම් අරගෙන ඒ මොහොතත් ඒ පුද්ගලයාට පුළුවන්කම තියෙනවා සතුටින් ගත කරන්න. ඉතින් ඒ නිසා එතකොට එහෙනම් බුදුදහම කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම සතුට පිළිබඳ දහම. ඉතින් එතන නවත්තන්නේ නැතුව බුදුන් වහන්සේ මේ ලෝක ස්වභාවය තේරුම් අරගෙන ඉතින් මේක විතරක් නෙමෙයි අපි මෙතනින් මැරිලා ගිහින් තව තැනක ඉපදෙනවා. එතනත් අපි වයසට ගිහිල්ලා ලෙඩ වෙලා මැරෙනවා. තව තැනක ඉපදෙනවා. එතනත් ගිහින් වයසට වෙලා ලෙඩ වෙලා මැරෙනවා. ඉතින් එතනින් අපි එතකොට ඒ අවස්ථාවෙත් එතකොට අපි මේ ලෝකේ ඉතිහාසයේ අතීතයට අපි අවුරුදු 70 කෑලි වලට කඩාගත්තොත් අපිට හිතා ගන්න පුළුවන් අපි මිනිස්සු වෙලාම ඉපදුණයි කියලා උපකල්පනය කරොත් තමයි. So if we assume that we have born in previous lives also as humans, so if you break the entire human history into the 70-year portions, 70-year parts, so you can understand, you can the what called the calculate the number of times that you have come to this world. මේ ලෝකෙට ආපු සංඛ්‍යාව ගණනය කරන්න පුළුවන්. එතකොට අපි දන්නවා ඒක අනන්ත සංඛ්‍යාවක්. මොකද අතීතයේට කොතනද මේ කාලයේ කෙලවරක් කියලා හොයන්න බැරි නිසා ඒකත් එතකොට ඒක අනන්ත සංඛ්‍යාවක්. ඒතර අනාගතේ අපි කොච්චර ඉපදෙයිද කියලා අපිට මේ කාලයේ කෙලවරක් හොයන්න බැරි හින්දා ඒකත් අනන්ත සංඛ්‍යාවක්. ඉතින් ඒ නිසා අපි එනම් අනන්ත සංඛ්‍යාවක් මෙරි ඉපදෙමින් යන ගමනක් අපිට ඉස්සරහට තියෙනවා. ඒ ගමන එහෙනම් එතකොට මේ හැම ගමනකම අපි තමන්ගේ ප්‍රියයෝ වෙන් වෙනකොට දුක් වෙනවා, අඬනවා, වැළපෙනවා, වයසට යනකොට ලෙඩ වෙනකොට දුක් වෙනවා, අඬනවා, තමන්ගේ පවුලේ කට්ටිය මැරෙනකොට අඬනවා, දුක් වෙනවා. එහෙනම් මේ දුක ඊට පස්සේ ලෙඩ වෙනකොට එහෙම ඊට පස්සේ සමහරවිට ඇක්සිඩන්ට් එකක් වුණොත් එහෙනම් අපි මේ වේදනාව විඳින්න ඕන. ඊට පස්සේ කවුරු හරි ඇවිල්ලා බෙල්ල කපලා ගියොත් ඒ වේදනාව අපි විඳින්න ඕන. පිහියෙන් ඇනලා මැරුණොත් ඒ වේදනාව විඳින්න ඕන. ඉතින් ඔබ මේ දකින්න දේවල් ටිකම තමයි තව අවුරුදු 1000කින් 2000කින් ඉස්සරහට ඔබට දකින්න වෙන්නේ. දැන් අපි දකින්නවා මේ දවස්වල මිනිස්සු මරනවා හරියට, වෙඩි තියලා මරනවා. ඉතින් ඒ වගේ දේවල්ම තමයි තව අවුරුදු 10 තව අවුරුදු 70කින් ඉස්සරහා දකින්න වෙන්නේ. මොකද ලෝකේ වෙනස් වෙන්නේ නැහැ. ලෝකේ මේ විදිහම තමයි පවතින්නේ. So this is the very nature of this world. So the world will not change. So this is the nature and this is the way it is existing. මේක පවතින විදිය මේක තමයි. ඉතින් ඒක නිසා මේ අද දකින්න මේ අපරාධ ඊට පස්සේ අද දකින්න මිනිමැරීම් ඔබට තව අවුරුදු 70කිනුත් ඉස්සරහට දැකීමේ හැකියාව තියෙනවා. ලෝකේ දිගටම මේවා දකින්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ ගමන කෙලවර කිරීමම තමයි සැනසීම කියලා. මේක ජීවිත කාලය තුලම තමන් ජීවත් වෙලා ඉන්න කාලය තුලම ඔබට පුළුවන්කම තියෙනවා මේ නිවන් දකින්න. එතකොට මේ නිවන අවබෝධ කිරීම සඳහා මාර්ගයක් තියෙනවා. So there is a way to understand this nirvana and to achieve this the state of nirvana, and there is a super path for it. ඒකට යන්න ඕන මාර්ගයක් තියෙනවා. So it has its different steps in it. ඒකේ විවිධ වූ පියවරයන් තියෙනවා. ඒතර මේ පියවරයන් ඔස්සේ මේ ගමන ගිහිල්ලා එතකොට මේක ටික දුරක් යනකොටම අපිට තේරෙනවා අපි ඇත්තටම ලොකු සැනසීමක්, ලොකු සතුටක් අපි තුල restore වෙනවා කියලා. So you understand that you can restore a huge amount of happiness inside you. ඔයා ඇතුලේ ලොකු සතුටක් වාට රඳවා ගැනීමේ හැකියාව තියෙනවා කියන කාරණා ඔයාටම වැටහෙනවා. ඉතින් ඒ නිසා එහෙනම් මේක මේ බුදුදහම කියලා කියන්නේ දුක හඳුනාගෙන දුක් නොවි තමන්ගේ සෑම අවස්ථාවකම ජීවිතය තුළ තමන්ගේ චිත්ත සංතානය තුළ සතුට රඳව ගන්න උගන්වන දහමක්. එතකොට ඒක ඇත්තටම ඒ කියන්නේ මේ දුක ඇතිවන අවස්ථාවල් අවබෝධ කරගෙන දුක් නොවි ඉන්න තමයි බුදුදහමේ උගන්වන්නේ. ඉතින් මේ කාරණාව ඇත්තටම තේරුම් ගත්තොත් මේ බුදුදහම පිළිබඳ තියෙන වැරදි මත ගොඩාක්
නිවැරදි වෙන්න පුළුවන්. So whatever it is actually you have to do if you are a non Buddhist and if you are just but inquisitive still inquisitive about Buddhism මේ බුද්ධ ධර්ම පිළිබඳව කුතුහලයක් දක්වන ඒ වගේම බෞද්ධ නොවන අතිවිශාල පිරිසක් ඉන්නවා. So there are a large number of people who are not Buddhist but still they have some kind of the inquisitiveness and they are curious about Buddhism. They want to learn about Buddhism. So for such people actually so you will understand. So you need to start at a very simple point. මේක මේ සරල තැනකින් පටන් ගන්න එකත් හරිම වැදගත්. මේ මොකද බුදුදහම කියලා කියන්නේ මහා සාගරය වගේ කියලා පහාරාද සූත්‍රයේ බුදුන් වහන්සේ දේශනා කරන මේක වෙරළ වගේ නොගැඹුරු තැනකින් පටන්ගෙන මහා සාගරය වගේ කෙලවරක් හොයන්න බැරි ගැඹුරකට මේක ගමන් කරනවා කියන එක. So this Buddhism, the teaching of the Buddha starts from the what called the place shallow place like the seashore and it goes into the deep of the deep sea like. So therefore you need to somebody is actually trying to learn Buddhism. බුදුදහම පිළිබඳ ඉගෙන ගන්න ඕන. ඔබ රහතන් වහන්සේලා ගැන ඉගෙන ගන්න යන්න එපා. ඉස්සෙල්ලා පස්පව් ගැන ඉගෙන ගන්න. ඊට පස්සේ බුදු ගුණ, දහම් ගුණ, සඟුන් ගුණ මේ නවාරහදී බුදු ගුණ, දහම් ගුණ, සඟුන් ගුණ ඒවා ගැන ඉගෙන ගන්න. මේ මූලික දේවල් ටික පිළිබඳ හදාරලා එහෙම ටිකෙන් ටික පියවරෙන් පියවර ඔබ ගැඹුරට ආ යුතු වෙනවා. ඉතින් ඒ විදිහට තමයි ඇත්තම මේක මේ පිළිබඳ අවබෝධය වැඩි කරගත යුතු වන්නේ. So that's how you should and also you need to practice this under the guidance of a senior monk or a person who has a deep understanding about Buddhism. මේ බුද්ධ ධර්ම පිළිබඳ අවබෝධයක් තියෙන කෙනෙකුගේ මාර්ගෝපදේශයෙන් යටතේ ඒක අධ්‍යයනය කරනවා නම් තමයි වඩාත් සුදුසු. But you still have a large number of videos which preach which are especially preachings by reputed monks. මේ ප්‍රසිද්ධ හාමුදුරුවරු විසින් පවත්වන ලද ධර්ම දේශනා විශාල ප්‍රමාණයක් මේ අන්තර්ජාලය තුල තියෙනවා. You also can refer to them. ඒවත් ඔබට බලන්න පුළුවන්. ඒවා හරහා ඔබට පුළුවන්කම තියෙනවා ටික ටික මේ අවබෝධය ලබා ගන්න. ඉතින් ඒ අවබෝධයෙන් ඉන්න ඔබ so it is okay even you are non Buddhist. ඔබ බෞද්ධයෙක් නොවුනත් ඔබට මේක ඇත්තරම විවෘතයි. ඒ නිසා ඔබට පුළුවන් මේ පිළිබඳ හදාarලා අවබෝධ කරගෙන ඒ අවබෝධය තුල ඔබ වෙනත් ආගමක් උනත් අදාගෙන යන්න. මොකද මේකෙන් නරකක් වෙන්නේ කෙනෙකුට. So the Buddhism by studying and learning Buddhism nobody it does not affect in an adverse way to anybody. කිසි කෙනෙකුට මේක නරක විදියට බලපාන්නේ නැහැ.